හෙලෝ එවරිවන් මේ තියෙන්නේ මම හදපු 2D ගේම් එක. මේක හදලා තියෙන්නේ Visual Studio software එක යූස් කරලා. Visual Studio එකේ HTML, CSS සහ JavaScript යූස් කරලා මේ ගේම් එක හදලා තියෙන්නේ. ගේම් එක ගැන කිව්වොත් මේක රන් ගේම් එකක්. ඩයිනෝ කෙනෙක් කාස් උඩින් පනින එක තමයි. මේක කරන්න තියෙන්නේ ගේම් එක ස්ටාර්ට් වෙන්න නම් එන්ටර් කී එක ඔබන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද ගේම් එක රන් වෙන්නේ කියලා. ස්පේස් එකේ වුවාම ගේම් එකේ ඩයිනෝ උඩ පනිනවා. මේ තියෙන ගේම් එක ඕක වුණාම එන ස්ක්‍රීන් එක. මෙතන ප්ලේ කරපු ස්කෝර් එක බලා ගන්න පුළුවන්. මේ try again බටන් එකේ පුවාම ආයෙත් ගේම් එකේ ස්ටාර්ට් පේජ් එකට යනවා. මම ගේම් එක රන් කරද්දී වෙනම බෑග්ග්‍රවුන්ඩ් සවුන්ඩ් එකක් සහ ගේම් එක බෝ වුණාම වෙනම සවුන්ඩ් එකක්, තව ගේම් එක වින් කරාම වෙනම සවුන්ඩ් එකක් මේකට ඇප්ලයි කරලා තියෙනවා. මේ තියෙන ගේම් එක වින් කරාම එන පේජ් එක ස්කෝර් එක 100 වුණාම ගේම් එක වින් කරන විදියට තමයි මම හදලා තියෙන්නේ. ප්ලේ ගේම් එකේ පුවාම ආයෙ ස්ටාර්ට් පේජ් එකට යනවා. අපි දැන් බලමු VS Code යූස් කරලා ගේම් එක හදාගත්ත විදිය. මේ තියෙන්නේ මම ඇඩ් කරගත්ත බෑග්ග්‍රවුන්ඩ් එක. මේ තියෙන්නේ මම ඇඩ් කරගත්ත කාර් එක ඇනිමේෂන්. ඊට පස්සේ මේ තියෙන ගේම් ඕවර් ඉමේජ් එක. ඊට පස්සේ මේ තියෙන මගේ අයිකන් එක, පේජ් එකේ උඩ අයිකන් එකට දාලා තියෙන අයිකන් එක. මේ තියෙන්නේ මගේ HTML එක. මේ තියෙන CSS එක මම කෝඩ් කරපු CSS ටික. මේ තියෙන්නේ මගේ JavaScript එක. ඊට පස්සේ මේ තියෙන dead images, run images, jump images ඒවා ටික